උණුසුම් පුවත් ලදසනින් ගෙන එන අපගේ වගතුක YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු උණුසුම් පුවත. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ සමග යම් මතභේදාත්මක තත්ත්වයක සිටින ඇමති විමල් වීරවංශ මහතාගේ නිවසේට රැස් වූ පක්ෂ 10ක නියෝජිතයින් අද ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සමග සාකච්ඡාවක් පවත්වනවා. එම පක්ෂවල නායකයන් ඒ සඳහා සහභාගී වී සිටියා. එම සාකච්ඡාවේදී දෙපාර්ශවය අතර ඉතා සාර්ථක සාකච්ඡාවක් පැවති බවත් සති දෙකකට වරක් එම සාකච්ඡාව පැවැත්වීමට තීරණය කළ බවත් ඇමති විමල් වීරවංශ මහතා සඳහන් කර සිටියා. මෙවැනි මවුනුසුම් පුවත් ලදසනින් දැන ගැනීමට වගතුව YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.